පහුගිය දවස් ටිකේ ඔයගොල්ලෝ දකින්න ඇති විවිධ වර්ගයේ ගේම්ස් අපි කිහිපයක් සෙල්ලම් කරා. ඉතින් අපේ ලයිව් එකට සම්බන්ධ වෙන කට්ටිය ගොඩක් වෙලාවට අහනවා මේ ගේම්ස් කොහෙන්ද ගත්තේ, මේක GB කීයක් වුණාද, මේක බයි කරන්න ඕනද, ඒ වගේ විවිධ ප්‍රශ්න අහන වෙලාවල් තියෙනවා. ඉතින් මම ඒ වෙලාවට දෙන සරලම උත්තරේ තමයි මගේ Discord එකට join වෙන්න. Discord එකේදී ඔයගොල්ලන්ට මේ ගේම්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් විදිහට මම හදලා තියෙන්නේ කියන එක. ඉතින් සමහර අයට එහෙම ලොකු අයිඩියා එකක් නැහැ. Discord එකට join වුණාට පස්සේ කොහෙන්ද මේ ගේම්ස් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ, කොතනද ඒ අදාළ links තියෙන්නේ කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා කොහොමද මගේ Discord එකට join වෙන්නේ, ඒ join වුණාට පස්සේ මම කියන software සහ games ඔයගොල්ලෝ කොහොමද download කරගන්නේ කියන එක ගැන තමයි මම කියලා දෙන්න හදන්නේ. හරි, එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. ඔයගොල්ලන්ට Discord server එකේ link එක මගේ videos වල description එකේ මම දාලා තියෙනවා. එතනින් ගන්න පුළුවන්. මේ විදිහට වීඩියෝ එකකට ගියාට පස්සේ ඒකේ description වල මෙන්න මේ විදිහේ තියෙනවා join my Discord කියලා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතනින් මේ ක්ලික් කරලා join වෙන්න පුළුවන්. join දුන්නාට පස්සේ ඔයගලන්ට පෙනෙනවා ඇති මෙතන welcome තියෙනවා, rules තියෙනවා. rules එකේ මෙන්න මේ ටික් එක දාන්න ඕන ඔයගලන්ට අනිත් categories ටික පෙන්නන්න නම්. නමුත් ඔයාලට පේනවා දැන් මෙතන ටික් එක දාන්න විදිහක් නැහැ. ඔයගලන්ට කතරයක් තමයි වැටෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා මෙතන ඊට යටින් දෙනවා you must complete a few more steps before you can talk කියලා. එතන complete කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේක යටම තියෙනවා ටික් එකක් දාන්න. ඒක දාලා සබ්මිට් කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන යටින් ටයිමර් එකක් වැඩ කරනවා. ටයිමර් එකෙන් කියන්නේ ඔයාලා සර්වර් එකට ජොයින් වෙලා අඩු ගානේ විනාඩි 8ක්වත් ඉන්න ඕනි කියලා ඒකස්සේ වැඩ ටික කරගන්න. මෙතන මේ ටයිමර් එක යනකම් ඉන්න ඕන. ඔයගලන්ට දැන් මෙතන මේ යටින් පෙන්නනවා තව විනාඩි 7ක් තියෙනවා. ඒ 7 ගියාට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන මේ ටික් එක දාන්න. එතකොට මේ කැටගරිස් ටික ඔයාලට පේන්න ගනීවි. අපි බලමු මේ ටයිමර් එක යනකම්. හරි, දැන් ටයිමර් එක ගිහිල්ලා ඉවරයි. ඔයගලන්ට පේනවා ඇති මෙතන දැන් ටික් එක අපිට දාන්න පුළුවන්. හරි, මම දැන් ටික් එක දානවා. එතකම ඔයගලන්ට පේනවා ඇති වම් පැත්තේ අපිට මෙච්චරලා පේන්නේ නැතුව තියෙච්ච කැටගරිස් ටික දැන් පේනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන self roles එකට යන්න. මෙතෙන්දී ඔයගොල්ලෝ play කරන game ටික දාගෙන ඊට අදාළ Discord category ටික ඔයගලන්ට මෙතනින් පෙන්වන විදිහට හදා ගන්න පුළුවන්. අපි මේ ටික ඔක්කොම දාගමුකෝ බලන්න. හරි, මම දැන් මේ ටිකත් ඔක්කොම දාගත්තා. එතකොට ඔයගලන්ට පේනවා ඇති මේ වම් පැත්ත categories වල ඒ game වලට අදාළ voice channel, text channel ටික ඔයගලන්ට දැන් පේන්න ගන්නවා. ඔයගලන්ට මේ general කියන category එකේ මේ download links එකට ගියාට පස්සේ ඔයගලන්ට මෙතන පෙන්නනවා මම videos වලදී ඔයගලන්ට download කරගන්න කියන software සහ games ඔක්කොම මෙතන මම දාලා තියෙනවා. ඉස්සරහා videos වලදී තව ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ video editing වැඩ කරනවා නම් එහෙම නැත්නම් graphic designing වැඩ කරනවා නම් ඒවට අදාළ mockups, එතකොට video editing වලට අවශ්‍ය කරන effects pack කරනම නම් ඒ වගේ දේවල් ගොඩක් මම මේකේ දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ Discord එකට join වෙලා ඒ හැමදේම download කරගන්න. මේ විදිහට මේ දාන link එක උඩ click කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ download button එක උඩ click කරලා ඒ අදාළ දේවල් download කරගන්න. මෙතන ඔයගොල්ලන්ට idea එකක් එන්නේ නැති කියලා කොහොමද මගේ videos වල මම පෙන්නන software සහ games ඔයගොල්ලෝ download කරගන්න ඕනි කියන එක ගැන. ඔයගලන්ට මේ ගැන මොනවාට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒව සෝට් අවුට් කරගන්න අනිවාර්යයෙන් මට උදව් කරන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එකත් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.